Vishnu's subject again, sir. Balan is a very good thing. Thank you. Thank you very much, Jani. ශ්‍රීමත් අපි මෙහෙම බලන් ඉන්න එකේ තේරුමක් තියෙනවද? මම යන්නේ ගාඩන් එකට. Baby. Oh, Mithian Gabu. Thank you. Gabu, kavu di kele balan? Hey, Mopo. Ben, what are you doing? Apochi. Ben, you're a baby. What are you talking about? You're a halabalan. Look, what are you doing? I'm not going to කවුද ගබු මහත්තයෙක් ගබුන් කොහමද දන්නේ මහත්තයෙක් කියලා කලිසංකාරයේ බේබි කලිසං අඳිනේ හැමෝම මහත්තුරු නෙමේ මහත් හොරු එහෙම හරි දැන් මොකටද ඔය මහත්තයා ඇවිත් තියෙන්නේ බේබි මුණ ගැහෙන්න මාව Baby, the Kata Grand Roden? Mata Payne put the gate to a full the Gandabala? Hamulata Nokia? Amy, within a mama humbend. Ginky in a decor. What am I, baby? I'm going to go to the house. I'm going to go to the house.
හාමු මන් තමයි කීවේ හාමුලගෙන් අවසර නැතුව මෙතනින් මෙහාට ගන්න බෑ කියලා. බේබි කීවේ ওই දොර ඇරලා ගන්න කියලා. මේ මගේ වැරද්දක් නෙවෙයි හාමු. හත්වලානේ මේ මම මගේ වැරද්දක් නෙවෙයි. ගේට් ඕහ දාපන් ගබු. මොන කිහෙම්මලක් දන්නේ මම මේ බේරා ගන්න හදනවා. මගේමයි වැරද්ද කියලා. මොකද අංකල් මාව දැකලා නිකන් වෙනස් තාලයකට හිනා වුනේ මම හැපිය ගහන ඇසිල්ලකට පුතාගෙන් අකලංකව දකිනවා මිනිහත් නිවාඩුවට ගම ආවහම අඳින්නේ සරමයි අත්කොට කමිසෙයි හැබැයි වෙනසකට තියෙන්නේ මිනිහෑන් දෙසුදෙන් අනිත් එක ගමේ ගොඩේ ඇවිදිනකොට සපත්තු සරප්පු දැම්මේ නැහැ මම මේ සද්දිට බැලුව කවුද කියලා පුතා නිවාඩු ආවයි ඔව් අම්මේ කොච්චර කාලයකට සති 3කට ආ ඒක හොඳයි මට එහෙනම් මේ වැඩකට ඇති කයිවාරුවක් ගන්න පුළුවන් අපි ගෙට ගොඩ වෙලා ඉමු පුතේ නෑ මෙහෙම හොඳයි අපි මේ පස්සේ තේකක් බොන්නත් එක්කම ඇතුළට යන්කු හා හා සුදීර පයින් මැවිත් පොඩක් ඇඟට දැනෙන්නත් එක්ක පයින් මැවිදින්න ඉතන ඒක හොඳයි අකලංකත් එක්ක මිසින් වෙච්ච තුන්දෙනෙක් කැම්ප් එකට ඇවිල්ලා තියෙනවා. අකලංකත් කොහේ හරි ආරක්ෂා සහිතව ඇති කියලා ඒගොල්ලෝ විශ්වාස කරනවා. පුතා මෙහෙම කියන්නේ අපේ හිත හදන්න නෙමෙයි නේද? හිත හදන්න අපි හිතේ හිත බිඳකටද බැනික්ක. මිනිහෙකුගේ ජීවිතේ වටිනකම තීරණය වෙන්නේ ඒ මිනිහා ජීවත් වෙච්ච කාලය අනුව නෙමෙයි. ඒ ජීවිතය ගත කරපු කාලය තුළ කරපු කෙරුවා වාලෝ අපේ ලොකු පුතා ගියේ අපේ හිත බෙදපු ගමනක් නෙවෙයි බැලි. ඌ ජීවිතුන් අතර හිටියත් නැතත් අපේ හත්පුතු පරම්පරාවේ මුදු මල්කඩ ඌ. ඇත්ත. ජීවත් වෙන රසාවක් ඕන කම හින්දම නෙමෙයිනේ අපි මේ යුනිෆෝම් එක දාගත්තේ. මොනවද කියන්නේ? මමම කට වරද්ද ගත්ත නිසා තේ ටික හදන්නම්කෝ මම. යමු ගෙට. දගෙන සෙල්ලම් කර හම් ගබු බොරන් කොටන් වගේ යහට මෑනනොට මගේ ඉස්සේ රදේ හැදෙනවා හිතගෙන සෙල්ලම් කරපුවාම තමයි මට හරියට එල්ලෙ ගන්න පුළුවන් නේ හම් ගබුන් කැරම් සෙල්ලම් කරන්නේ හරියට ජිල් බෝල ගහනවා වගේ ආ ගබු අර හවස ආපු මිනිස්සයා මයුමි බේබි ගැන අහලා අහවර වෙලා ආහමු උන්න හැගේ ටෙලිෆෝන් එකේ මයුමි බේබිගේ පින්තූරයක් තිබුණා පින්තූරයක් ඒක පෙන්වලා තමයි මයුමි බේබි ගැන ඇහුවේ ශ්‍රීමත් මේවා ජිතේන්ද්‍රලාගේ මහගෙදර අයගේ වැඩ වෙන්න බැරියක්ද ආනන්ත කම් කම් සන හා අනන්ත එමු එමු මං හිතුවා කට්ටිය නිදියද කියලා නිදි අපි මේ වෙලාවට එදා මයුමි කැමේ වල තිබුණනේ කැම ආ එදා නේද කොහෙද මයුමි නිදිද නිදි නැතුවද මයිදේ දෙසි ගිම්බලුවා මං ගිල බලන්න ඔකේ සිට්
කවුද? මමයි පුතේ. ඇයි? ටිකක් දොර අර ඉන්නකෝ. වදයක් නේ. ඇතුළට එන්න. දෙවි අනන්ත වගේ නහනවා. ගෙදරට ආපු මිනිස්සු ඇරෙන්නේ හිත රිදෙන්න මොනක්වත් නොකිය ඉල බලන්න මොකද කියලා. අනන්ත යංකෝ බලන්න එදාමට හරියට මයුමිට විෂ් කරන්නත් බැරි වුණානේ. My belated birthday wishes. Thank you. එකක් කියලා කතා කර කර ඉන්න තිබුණා නම් හොඳයි. ඒත් මම පොඩි වැඩක් මග දාලා ආවා. ආ. ඔකේ. ඒකට කමක් නැහැ. මම ඉක්මනට යන්න ඕනේ. Good night. Good night. එහෙනම් මිස්ටර් ගුඩ්මෑන් මම ගිහින් මට පුංචි වැඩක් ඇවිත්. Good night. Good night. Good night. मुले हमारे finance company විසියත ඔපුලියන්න දින මේ මාසේ මේක මේ විදාන්ට යවපුලියුම කොපියක් නේ මෙලාකටත් මිනිහා ඉංග්‍රීසි දන්න එකක් හොයාගෙන ගම් හතේම ඇවිදින ඇති තාම විදානේ අතර ලියුම ගිහින් නැතුව ඇති මේවා ඉතින් ටවුන් නේ නගින් නගින් අපිට අග්ගලයක් දාබරේ කට වහගෙන නගිනවා පාරේ බස් එකේ ඉන්නකෝ Thank you.
වෙනසක් පේන්නේ නැද්ද? වත්ත පිටිය? වත්ත පිටිය මොනවා වෙනස් වෙන්නේද? මගේ මොකෝ ගබු? වෙනසක්? මං අද යූස් කළේ ඔයා ප්‍රසෙන්ට් කරපු මේකප් සෙට් එක. Thank you. ඇයි අද කැෂුවල්? අද සැටර්ඩේ නේ මම ඔෆිස් එකට ගිහිල්ලා හැමෝම ගෙදර යනවා. එහෙනම් චුට්ටක් ඉන්න. ¿Qué es lo que está sucediendo?